a bad time. In the morning, walking around acting right now. I ain't tryna tell you what to do, we're tryna play it cool. Baby, I am playing by your rules. Every පැදුරේ තියෙන තැනටම ආවා. ගයිස් අපි කැලේ පල්ලි ආවා. ආයෙ මල්ලි දැන් සෑහෙන ගානකට කාලා ඉන්නේ මේ. හයි දැන් අපි ගෙදර යන්න යන්නේ. අපේ වැඩ ටික ඉවරයි. අපි I ගෙදර යනවා. never slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you guys wanna අපි කැලේ පල්ලි ආවා. and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. Everything I do, so instinctive and so passionate. Every word I move, so descriptive like an adjective. I got a vendetta against people who patented being negative when you should be getting after it. I got facts over tracks, this and that, spitting slow. Guys අපි කැලේ පල්ලේ ඇතුළට ගිහිල්ලා දැන් ආයේ පොඩි වටයක් ගන්න යනවා. වෙන වැඩි ඇවිදින්න දෙයක් නෑ. දැන් මේ අවට තමයි ඇවිදින්න තියෙන්නේ. කඩ තියෙනවා. හොයන්න. බ්ලෙස් කරන අපි එකට ගිහිල්ලා අපි රවුමක් ගමු වැඩි ඇවිදින්න මේ පල්ලි වටේම ඉන්නේ පල්ලි වටේ. ඉතින් අපි වැඩි ගහන්න බ්ලෙස් වෙන්න ඉවර වුණාට පස්සේ යා. හරි ගයිස් ඉතින් අපි බ්ලෙස් කරගත්තා. ෆෝන් එකේ බැටරි 17යි. කමක් නෑ මෙහෙම හරි ගේම ගාගෙන යන්න. අර චුට්ටක් තියෙනවා වැඩි නෑ. ඊළඟට මාරු යන්න බෑ. මෙහෙ මල්ලි ගුටි කනවා ගයිස් මගෙන්. ඔය මල්ලි දැන් සෑහෙන ගුටි කනවා මගෙන්. තවත් කන්න තමයි යන්නේ. ගයිස් වටයක් ගියේ නෑ අපේ මල්ලිත් එක්ක බෑලු යන්න. ඔය මල්ලි දැන් සෑහෙන ගානකට කාලා ඉන්නේ. අරන් කඩලා දැන් මට මුකුත් ගන්නවත් විදියක් නෑ. දැන් වටයක් යන්නේ යාලු. දැන් යනවා. අපි දැදුරුවට දැදුරුවෙන්ම සෙට් වෙමු. යන ගමන් වීඩියෝ නෑනේ. HD තිබ්බ ටිකමනේ. උඹලට ඒක බලන්න ඕන නම් HD කරපු වීඩියෝ එක බලන් ගිහිල්ලා හරිද? එහෙනම් එතකොට තමයි ඇස් දෙක දැකලා මේ බය වෙන්න යන්නේ අර. ධනාගේ ඕකේ ඇස් දෙක බලන්න. ඕක අක්කට අරන් දෙති ධනාගේ මූණත් ඔය වගේ. ඇයි දැන් ඔය ඉස්සරහට ගත්තා? එහෙනම් අපි යන් දැදුරුවට. ගයිස් අපේ අක්කයි මල්ලි ඉන්නවා. අපේ අක්කයි මල්ලි ඒ මෙන්න අපේ අක්කයි මල්ලි ආ ලස්සන. ඉතින් අක්කයි මල්ලි මම හිටියේ මේ පල්ලිය ගාව මගේ මාව වීඩියෝ කරේ නෑ. අපේ අක්කයි මල්ලි තමයි මේ ඉන්නේ. තඳ පොඳ වෙනවා. ආ බූරු පුතේ කෑවද බං? ටක් කෑවා. ගයිස් අපි දැදුරුවට ආවා. දැදුරුවට ආවා කියන්නේ මේ දැදුරුවේ තියෙන තැනටම ආවා. තාම වෑන් එක පස්සෙන් පස්සට යනවා. ගයිස් අපි ආවා. ඔව් බැනිම ගලවගත්ත දාඩිය අයියෝ. අර ගොල්ලෝ යනවා මල්ලිගේ සෙල්ලම් බඩුව කට්ටගෙන. එතන වාහන සෑහෙන එනවා ඔය. අපි යන් ඔය පැත්තට. I ain't tryna tell you what to do, we're tryna play cool. Baby, I ain't playing by your rules. Everything look better බලන්න යන්නේ. I could never get attached. When I start to feel unattached. මේ මූ මෙයා ඇවිල්ලා අයිස්ක්‍රීම් කනවා මේ. අයිස්ක්‍රීම් කනවා නේ. I just want your company. Girl, it's obvious, elephant in the room. We a Barbie, don't I'm so confused. You're starting it now. Guys අපි නාන්න යන්නේ දැදුරුවෙන් කොහොමද? අද ජොකා හිල් නෑ. අද ජොකා ගිහින් මගේ ජොකා හිල් බං. අද ජොකා හිල් නෑ. මගේ ජොක්කු සීන් තමයි ඉතින් බොයිස්ලාට දන්නා ගර්ල්ස්ලාට නම් දන්නේ නෑ ජොක්කු සීන් ගැන. මේක නාන්න කලින් කියන්න ඕනේ. ඉතින් මේක ස්ථානයකින් යකෝ නාන්න යනවනේ. අවවාදයක් වර්නින් එකක් දීලා තියෙනවා පරිස්සමින් නාන්න එන කට්ටියට කියන්නේ. 12 4 කෝල් එක. හරිද? අපි දැන් යනවා නාන්න. ගෙදර යදි ජොකා නැතුව තමයි යන්න එන්නේ. මොකද්ද නෑ? අපි යන් වතුර සීතලක් දැන්. වතුරද? වතුර සීතල ආ එහෙනම් දැන් නෑ වෙයි. මේ මේ වතුර ඔක්කොම තිබ්බේ. කපල් එක. My sister and sister husband. අර බල්ලා මැරිලාද බං? අර බල්ලා මැරිලාද බං? ඔව් බල්ලා. ඈ? බං මැරුණේ නෑ. ඔය එල එල. ඌට බන අපි යන් වතුරට. මං පාවෙනවා. Fucking around up and right now. Ain't tryna tell you what to do, we're tryna play it cool. Baby, I ain't playing by your rules. Everything better with a view. Are you always in the mind? Fucking around up and right now. I ain't tryna tell you what to do, we're tryna play it cool. Baby, I ain't playing by your rules. Everything better මේ ගෝ ගහ මැදින් තල් ගහක් කියලා. ආ මොයි. බෝ ගහ මැදින්මයි තල් ගහ ගිහින් තියෙන්නේ. මේක මැදින් අරක තියෙනවා. මොකද්ද? මොකද්ද? බෝ ගහ මැදින් තල් ගහ. නෑ බං බෝ ගහ මැදින් තල් ගහ ගිහින් තියෙන්නේ. අර අතු ටික කඩින්. අර තල්. ගයිස් අපි නාලා ආවා. දැන් කනවා කාලා ගෙදර යනවා. මේ මූ තුන්වෙනි අයිස් ක්‍රීම ඔය අද දවසට මේ තුන්වෙනි අයිස් ක්‍රීම. මුකුත් කන්නේ අයිස්ක්‍රීම් කකා ඉන්නේ. අයිස් ක්‍රීම් කකා ඉන්නවා කියලා අම්මා ගැහුවා. මදර් මදර් මම බත් කනවා. ගයිස් දැන් අපි බත් කාලා එහෙමම ගෙදර යනවා. කනවා නේද? දැන් යන්න. ගෙදර යනවා. වීඩියෝ එක ලයික් කරන්න. ගයිස් කෑවා. අපි බත් කෑවා. ඉතින් දැන් අයිස්ක්‍රීමක් කාලා එහෙම ගෙදර යනවා. එහෙනම් වීඩියෝ එක බලන් ඉන්න ඔයාලට ස්තුතියි. වීඩියෝ තුනම බැලුවා නම් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ තුනම බැලුවා කියලා. ගිව් අවේ එකක් දෙන්න අයිඩියා එකක් තියෙනවා. ඒකත් ළඟදී එන්නම්. ගිව් අවේ එකකුත් සබ්ස්ක්‍රයිබර්ස්ලා 100 ගැහුව එකට. සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ලයික් පාරක් දාන්න. ලයික් කරලා ෂෙයා කරලා. ඉතින් වීඩියෝ එක බැලුවා නම් ගොඩක් ස්තුතියි. ඔයා මේ වෙනකම් බලනවා නම් මේ දැන් වෙනකම් බලනවා නම් අර ඊටත් වඩා ස්තුතියි. අපිත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. ආතල් සෑහෙන නැත්තා. එන ගමන් තමයි මං හිතන්නේ සෑහෙන ආතල් ටිකක් ගත්තේ. ඉන්න වෙලාවේ මං හිතන්නේ ගොඩක් දේවල් වුණා කොහොම හරි. කන්ටෙන්ට් වලට ලේසි වෙන්න පොඩි අයිටම් වගේකුත් ගත්තා. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න මේ වගේ ආතල් වීඩියෝ වගේම පොඩි පොඩි ෂෝට් ෆිල්ම් වගේ පොඩි ෂෝට් වීඩියෝ බරපතලින් වැටෙයි. දවසකට වීඩියෝ එක ගානේ දානවා. මං හිතන්නේ මට පුළුවන් වෙයි. ෂෙඩියුල් කරලා තිබ්බේ අද ට්‍රිප් එක ආපු හින්දා අදින් වීඩියෝ ඉවරයි. හෙට දාන්න පුළුවන් වෙයි දැන් නෑ වීඩියෝ එක. හෙට කියන්නේ 11. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න චැනල් එක ගොඩ දාගමු කොහොම හරි අනිවාර්යෙන්ම. එහෙනම් අපි දැන් මම අයිස්ක්‍රීමක් කාලා ඉතින් ගෙදර යනවනේ. අපි මම මෙතනින් වීඩියෝ එක එන්ඩ් කරනවා බැටරි බහැලා. කොපියක්. Goodbye එහෙනම්.